Hi guys. Hi guys. අද මම ඔයාලට තියෙනවා Samsung Tab S6 lite කියන මේ tab එක. අද මම ගෙන තියෙන unboxing එක ඉස්සරහට මම ඔයාලට කියනවා මේකේ full review එකක්. ඉතින් අපි මේක unbox කරලා බලමු ටින් ගාලා. මම තාම දැක්කේ නෑ මොනවා වගේ දීලාද ඇතුලේ. කොහෙන්ද කපන්නේ? Ada quando kapan atiki මේ තියෙන්නේ අපේ පෙස්ටිය බොක්ස් එක ඉදිරියට තියෙනවා ඉතින් මතකල් දෙන අපේ පාට විස්තර අපි unbox කරන්න යන්නේ Samsung Tab S6 lite එක. අතරම නේ මොන දින අපේ device එක උඩින්ම මේ තියෙන tab එක අපිට තව තියෙනවා charger එකක් තියෙනවා ඒ වගේම type C cable එක තියෙනවා තව තියෙනවා මේකේ sim remote tool එක ඒ වගේම S pen එක ඉතින් අපි printing කරලා මේකත් printing කරලා නිකන් කරමු ඉතින් මේ තියෙන්නේ අපේ Samsung tab එක. දැන් මේ on කරමුද? on වෙන්නේද? උඩදී. ටින් ඔන්න අපේ tab එක ඉතින් මේක වෙන්නේ රුපියල් මම මේක ගත්තේ 86කට. ඉතින් ඔයාලට පුළුවන් මේක Samsung එක tab එකක් ගන්න. මේක තමයි Samsung ලගේ අඩුම S Pen එකත් එක්ක ගන්න පුළුවන් tab එක මේක තමයි. ඉතින් අනිත් අපිට Android tab තියෙනවා. හැබැයි උනාට S Pen එකත් එක්ක ගන්න පුළුවන් වෙන්නේ මේක විතරයි. මේ S Pen එක තියන්න පුළුවන් මේ tab එකේ. Udah di full review Instagram balaparutan bye. Mau bye.